සුබ දවසක් යාළුවනේ. අදත් ඔයගොල්ලන්ට කෙටි වීඩියෝවක් ගේන්න කල්පනා කළා. කෙටි වුණත් තා වැදගත් වීඩියෝ එකක්. වාහනේට කිල් ස්විච් එකක් හයි කරගන්න හැටි. මොකද මේ කිල් ස්විච් එක කියන්නේ? කිල් ස්විච් එක කියන්නේ අපි වාහනය හොරෙන් අරන් යනවට අපිට පාවිච්චි කරන්න පුළුවන් ඉතාමත්ම සරල උපක්‍රමයක්. සරල උපක්‍රමයක් මේක සාමාන්‍යයෙන් ඕන කෙනෙකුට මේක මේ සරල පරිපථය වයරින් කරගන්න පුළුවන්. කියන්නේ සරල වගේම අඩු ගාණක් වියදම් කළා මේ කිල් ස්විච් එකක් අපිට වාහනයට හයි කරගන්න පුළුවන්. ඒතකොට මෙතනදී අපි ප්‍රධාන වශයෙන්ම වාහනයක් උස්සන් යන ක්‍රම කීපයක් තියෙනවා. මෙතනින් මේ ඉග්නිෂන් ස්විච් එක ඩැමේජ් කරලා කඩලා වාහනය ස්ටාර්ට් කරගෙන වයර් අමුල්ලා ස්ටාර්ට් කරගෙන අරන් යන්න පුළුවන් පරණ වාහන. එතකොට ඒ වගේ වාහන පාවිච්චි කරන අයට මේක මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම දැන් අලුත් වාහනයක් වුණත් අලුත් වාහන නම් අපි දන්නවා යතුරු නැතුව පණ ගන්නව අමාරුයි. යතුර ඩුප්ලිකේට් කළා හරි මොකක් හරි ක්‍රමයකින් අරගෙන හරි මොකක් හරි කළා ස්ටාර්ට් කරන්න හැදුවොත් මොකක් හරි ක්‍රමයකට කොහොම හරි වාහනේ ස්ටාර්ට් කරන්න හැදුවොත් වාහනේ පණ ගන්න බැරි වෙන්න හදන එක තමයි මේ කිල් ස්විච් එකෙන් අපි කරන්නේ. ඒතොර ඇත්තට මෙතනදී වෙන්නේ අපි යතුරු දාලා ස්ටාර්ට් කළාට වාහනේ ස්ටාර්ටර් මෝටර එක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒතකොට මෙතනදී ප්‍රධාන ක්‍රම දෙකක් පාවිච්චි කරනවා. සමහර අය පෙට්‍රල් පම්ප් එකට මේක පාවිච්චි කරනවා. එතකොට කිල් ස්විච් එක දැම්මම පෙට්‍රල් පම්ප් එකට යන විදුලි ධාරාව නතර කරනවා. එතකොට වෙන්නේ මෝටරේ වැදුනට වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඒක ඉතින් ටිකක් යම්කිසි කාර්මික දැනුමක් අවශ්‍ය වෙනවා පෙට්‍රල් පම්ප් එකට දාලා පරිපථය ට්‍රේස් කරගෙන ඒ වැඩේ කරන්න. මම මෙතනදී කරන්නේ මේ ටිකක් ඊට වඩා පහසුවෙන් ස්ටාර්ටර් මෝටරයට යන ලයින් එක කොහොමද කිල් ස්විච් එකක් ආධාරයෙන් ඩීඇක්ටිවේට් කරන්න කියන එක. මොකද හේතුව තමයි ඒක තමයි මේ ස්ටාර්ටර් මෝටරයට යන ලයින් එක අපිට හොයාගන්න ඉතාමත්ම පහසුයි. ස්ටාර්ටර් මෝටර එකේ සෝලනොයිඩ් එකට යන ලයින් එක. එතකොට බලන්න මෙතන මේ තියෙන ස්ටාර්ටර් මෝටර එකේ අනිත්‍ය පරිපථයක් බොහොම සරලයි. මේ ස්ටාර්ටර් මෝටර පරිපථය මේ විදිහට තියෙන මේ ඉග්නිෂන් ස්විච් එක තියෙනවා. මෙතනින් මම අවශ්‍යම වයර් ටික විතරයි අරන් තියෙන්නේ. මේ ඉග්නිෂන් ස්විච් එක ක්‍රියාකාරීත්වය සහ කනෙක්ෂන් පිළිබඳ වෙනම වීඩියෝ එකක් මගේ channel එකේ තියෙනවා. ඒ වගේම Facebook වීඩියෝත් දාලා තියෙනවා. එතකොට මෙතන අපි බලන්න මේක යන්නේ ස්ටාර්ට් කියන ස්විච් එකට පොසිටිව් එකක් අපි දෙන්න ඕනේ. ඊට පස්සේ මේ ස්ටාර්ට් කියන පොසිෂන් එකට දැම්මහම මේ ස්ටාර්ටර් මෝටර් සෝලනොයිඩ් එකේ මේ කුඩා වයර් එක තමයි ධාරාව යන්නේ. එතකොට මේ ඇතුළේ තියෙන මැග්නටික් ස්විච් එක සම්බන්ධ වෙලා බැටරි පොසිටිව් එක කෙලින්ම ස්ටාර්ටර් මෝටරයට යනවා ගිහලා ස්ටාර්ටර් මෝටර එක කරකිලා වාහනේ ස්ටාර්ට් වෙනවා. එතකොට අපි බැලුවොත් මෙන්න මේ ආකාරයට තමයි කුඩා වයරය තියෙන්නේ සෝලනොයිඩ් එකට ධාරාව දෙන වයරය. එතකොට අපි ඩිස්කනෙක්ට් කළා කිල් ස්විච් එක දාන්නේ මෙන්න මේ වයර් එකට. ඊළඟට බලමු අපි කොහොමද ඒක කරන්නේ කියලා. මොන ආකාරයකටද කියලා. බලන්න මම මේ පරිපථය මේ විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේ කිල් ස්විච් එකට අපිට අවශ්‍යයි මෙන්න මේ වගේ 2-way ස්විච් එකක් ඇම්පියර් 20ක් වගේ ධාරාවක් ගමන් කරන. ඒතකොට මේක ඕගොල්ලන්ට කැමති තැනක පාසු තැනක කාටවත් පේන්නේ නැති වෙන එක හංගලා තියන්න පුළුවන්. ඉතින් අපි කිල් ස්විච් එකේ ඒ 2-way ස්විච් එකේ ඇතුළේ බලුවොත් මේ විදිහට අග්‍ර තුනක් තියෙනවා. පොදු අග්‍රය සහ මේක මාර්ග දෙකක් වෙනවා. ද්වි මාර්ග ස්විච් එකක් නැත්නම් 2-way ස්විච් එකක්.
ඒතර බලන්න මේ දැන් මේක මේ තියෙන්නේ අපිට මේ ස්විච් එක අවශ්‍යයි. ඊට අමතරව කුඩා ප්‍රමාණයේ මිල අඩු හෝන් එකක්. මේක වාහනේ හෝන් එකටම දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඉතාමත්ම අඩු ගානකට මොකක් හරි සද්දයක් දෙන හෝන් එකක් පාවිච්චි කරලා පැත්තකින් හයි කරලා තියන්න පුළුවන්. ඊළඟට මේ පරිපථය බොහොම සරලයි. ඕන කෙනෙකුට තේරුම් ගන්න පුළුවන්. එතකොට මේ කිල් කියන පොසිෂන් එක කියන්නේ අපි වාහනය රැට ගෙදර නවත්තලා ගෙදර ගියයි නවත්තලා යනකොට අපිට පුළුවන් මේ කිල් කියන පොසිෂන් එකට ස්විච් එක ඔන් කරලා දාලා යන්න. එතකොට කවුරු හරි ඇවිල්ලා මේක වාහනේ ස්ටාර්ට් කරන්න පටන් ගත්තොත් ස්ටාර්ට් කරන්න හැදුවොත් මේ හෝන් එක ශබ්ද වෙනවා. ස්පාන් ස්ටාර්ටර් මෝටරේ පැත්තට දාලා ගමන් කරන්නේ නැහැ. හෝන් එක නාද වෙලා අපිට ඒ බව දැනුම් දෙනවා. අනිත් එක මෙතනදී වාහනේ හොරකම් කරන මිනිහා පැනික් වෙනවා. එහෙම නැත්නම් බය වෙනවා. එයා ඉන්නේ වාහනේ ස්ටාර්ට් කරන්න ස්ටාර්ටර් මෝටර ගන්නකොට මෙන්න බැලු හෝන් එක කරනවා. එතකොට පොඩ්ඩක් එතෙන්දී කන්ෆියුස් වෙනවා. එතකොට ඉතින් සමහර වෙලාවට වාහනේ දාලා පැනලා දුවන්න පුළුවන්. ඊළඟට බලන්න ඊළඟට ඉතින් මේක ස්ටාර්ට් පැත්තට මේ පැත්තට දැම්මොත් අපිට සාමාන්‍ය ආකාරයට ස්ටාර්ටර් මෝටරය ක්‍රියාත්මක කරගන්න පුළුවන්. ඉතින් මේ පරිපථය ඉතාමත්ම සරලයි. ඕන කෙනෙකුට මේක වයර් කරගන්න පුළුවන්. මේ ස්ටාර්ටර් මෝටරේට යන වයර් එක හොයාගන්න එක ඉච්චර අමාරු නෑ. මේක ඉතාමත්ම පහසුවෙන් හොයාගන්න පුළුවන් සොලනොයිඩ් එකට යන වයර් එක. ඉතින් මේ විදිහට තමයි මේ පරිපථය අපි නිර්මාණය කරගන්නේ. ඉතින් මගේ channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එනකන් ඔබට සුබ දවසක්.